අයිබන් ඔබලා එකතු වෙලා ඉන්නේ houseplan.lk YouTube channel එකත් එක්ක. ඉතින් අද දවසේ ඇවිත් තියෙන්නේ සාමාන්‍යයෙන් වෙනදට එන දෙයට නෙමෙයි. කියන්නේ වෙනදට එන හේතුවට නෙමෙයි. ඒක මුලින් කියන අදත් මොකද කරන්න යන්නේ කියලා. අද අපි සාමාන්‍යයෙන් පොදුවේ අපෙන් අහන ප්‍රශ්න තියෙනවනේ. කියන්නේ අපි හම්බෙන්න ඔෆිස් එකට ආවම අහන ප්‍රශ්න. ඒ වගේම තමයි ओवर द फोन अहन प्रश्न मेसेज कर लहन प्रश्न फेसबुक कमेंट विधि हटेनवाग फेसबुक मेसेज विधि हटेनवा इधम मेवा किप प्रश्न किप तोरगन अद दवस हित उलते कथा गल उ प्रश्न वाले विसुद देमूल इधन एक अद अविले तोरगत प्रश्न किहिपेगढ़ पीड़ित रेन मम फलवी प्रश्न विधि हट तोरगत्ता मेघना गोडक हने का मुझे आप कंस्ट्रक्शन करेंगे नैन कोटास देखा कि ना मेहम मे प्रश्न अदाल कर मुना देख अदाल अपी की विधि करेगा नैन इधन ये मे प्रश्न तमाइ पल कॉन्क्रीट कोलम से सकील सादा इंपसु बित्ति बंदी मद वडा सुदुसु एसे नत्नम बित्ति बंद इंपसु बॉक्स दसा कोलम दमी मद सुदुसु कीला हलतीना एक मम्मी का पहली करते हैं अभी सामान्य अंगल हतरे बित्ती एक अभी पाविच कराने अपे कंस्ट्रक्शन फर्म के पाविच कराने हाउस प्लान होटल के पाविच कराने अंगल हतरे बित्ती एक ब्लॉग गल स्पेशल रिकमेंड का तिबुण तभी गडोल पाविचिकर एक अभी सीरान अमया पाविचिकर ब्लॉग गल ये अंगल हतरे बित्ती अखी सामान्य पार्टीशन वोल का वितराय एक बार गण लॉर्ड बेरिंग गण नह मेने नहे एक पार्टीशन मोल किंग स्ट्रक्चर एक बर गे नह वगेम तम एक स्ट्रक्चर के सकील सपोर्ट का नह पार्टीशन मोल का पीतरा इतनी एहम गे हेम अंपिटे अनिवार्य उगल दखले हाई राइज बिल्डिंग वाले मुलिमकरा सकील हदने सकील हदल कोलम्स दाल स्लाब दाल इवर कर मुलिमकरा इट पास वोल पार्टीशन मोल बेंदगने मेघ दी की अन्न मेघ गेकड़ पो सामान्य तट दिखे तट तूने हतरे गेकड़ मेघदे ये दीर पो मुखद अंगल हतरे बीती है अंगल नमे वगे कणुअन सामान्य अडम कोल अंगल नमे गेला बीते उदाहरण दीर अंगल नमे कणुअत हेम दी मंगल अंदर पे मम्मी की अन्न दे मेन मे विधि हट मेन मे विधि हट अभी अंगल हतरे बीतिया गोते हेम मेकट कोलम मेका अड़ी अंगल नमेट एनवना मेन मे विधि हट आप अनिवार्य गहन विना එතකොට මෙන්න මේක තමයි හරියටම අඟල් 9 කොලම් එක විදියට ගන්නේ. එතකොට මෙන්න මේ වගේ පොඩි ස්පේස් එකක් තියෙනවා හැඩ කරලා ගහන්න ඕනේ. එතකොට සාමාන්‍යයෙන් කණු පෙට්ටි ගත්තොත් එහෙම අපි ඒ කියන්නේ බිත්ති බඳින්න කලින් කණු දාන්න යනවා නම් කණු පෙට්ටි ගත්තොත් එහෙම අඟල් 9 ට තියෙනවා අඩියට තියෙනවා මේ වගේ අවශ්‍ය සයිසස් වලට ගන්න පුළුවන්. ඒ වගේ හේගදී අනිවාර්යයෙන්ම කොන්ක්‍රීට් එක සම්පූර්ණයෙන්ම හොඳට පිරෙනවා. ඒ කොලම් බොක්ස් එක ඇතුලේ. නමුත් මෙන්න මේ විදිහට බොක්ස් ගහන්න ගත්තොත් එහෙම ඒක අපි ලෑලි වලින් ගහන්න ඕනේ. අනිත් එක හරිම ඩිමෙන්ෂන් වලට ඒක ගහන්න පුළුවන්ද කියන එකත් ප්‍රශ්නයක් තියෙනවා. මොකද හැඩ කරලා ගහන්න ඕනේ හින්දා. ඒකත් එක්ක හොඳම විදිහ තමයි අනිවාර්යයෙන්ම කොලම්ස් දාලා බිත්ති බඳින එක. ඒකෙදි මුලින්ම කියන්න ඕනේ මම කිව්වා වගේ පාර්ටිෂන් මෝල් එකක් විතරයි වෙන හින්දා බ්ලොග් ගල් ඒකෙදි ඇත්තටම කිව්වොත් සැකිල්ල ශක්තිය පිළිබඳ කිසිම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඒකෙදි මේ අනවශ්‍ය කරදරයක් තමයි අපි ඇති කරගන්නේ. මොකද සාමාන්‍යයෙන් අපිට හැමදේම එන්න ගොඩක් දේවල් අපි අතරට එන්නේ හැමදේම අපිට පහසු කරගන්න. මොකද ඉස්සර කොලම් බොක්ස් තියෙන්නේ නැහැ. තිබුණේ නැහැනේ ලෑලි වලින් ගහුවේ. ඊට පස්සේ ඒක කොලම් බොක්ස් ආවා. ඉතින් ඒක එන්න හේතුව ඒ දේ ලේසි කරගන්න. හැමදේම ලේසි වෙලා එන හැමදේම හොඳයි කියනව නෙමෙයි. නමුත් මේකෙදි ඒ දේ ඕකේ කියන එක තමයි කියන්නේ. ඊට පස්සේ දෙවැනි ප්‍රශ්නේ ගත්තොත් එහෙම
කෙනෙක් අහලා තියෙනවා මගේ නිවසේ උඩ තට්ටුවේ තාම නිම කර නැහැ ස්ලැබ් එක පමනයි මේ නිසා දවල් කාලයේ මෙන්ම රාත්‍රී කාලයේ දැඩි රස්නයක් යට තට්ටුවේ තියෙනවා ඒ වගේම තමයි එයා අහලා තියෙනවා ඒකෙදි මේ එයා දැන් අවුරුදු 10ක් විතර වෙනවනේ ස්ලැබ් එක දාලා ඒකෙදි උඩ තට්ටුව හදන්න පුළුවන්ද දැන් කියන එකත් අහලා තියෙනවා මේකෙදිත් කියන්න ඕනේ सामान्य स्लैब अभी क्या सी एटे कांक्रीट डैम का इंगोल एस्टिमेट कर सी एटे सी पन नम गेदरकनावृद्ध विसीपाकट सामान्य एस्टिमेट कर एक एम सामान्य कांक्रीट एक स्ट्रेंथ का वेनावे तिबुना वेसट मे निरावरण हेम एक प्रश्न आपने नह एक किन्नोने दंग हनी कोम की वगे चूटी सिदुर स्लैब दतुरे आना इतकोटे कंबीए ऑक्साइड बंदली मल कड़े का कंबीए इधन इतकोटे स्लैब पुपुरा नीड कड़े तीयन एक कॉन्क्रीट के लक स्ट्रेंथ बलपेमें कंबी बल इतकोटे वोट लीक पुलवा अनेक ये देखती अपड़े अंत तीन वोटर प्रूफिंग पेंट का इटकोल दीन वगे तम सल के इंटकोल मेकिंग वगे सील वेला तीन वोटर प्रूफ पेंट गेवाम तेक तमेंगे अनेक तम स्लैब दीयला उड़े तटू हदान प्रश्न आगे ये देव सामान्य हरी स्ट्रेंथ हेकट एक स्लैब दीयन स्ट्रेंथ चक्कर तीयन एक प्रश्न आखना है किसी से आयत तटू अदान देख मूलिम प्लान कर लीन प्लान कंदन तम प्लान कर अभी मेके तटू की कदन वाद इतना मेके स्ट्रक्टा अभी कोलम दाने कोहमद कोलम मेके सैज की इट पसे फौंडेशन कोहमद प्लान कर लीन एवगे इट पसे तम अभी प्लान यानी मूलिम तम प्लान कर स्लैब एक मे अने प्रश्न मेके दिखे रसने की गुड़क गेदर रसने की इतकोटे एवगे दिखना अतर में लोको विसुमा अमार मुखद अपीट प्रायोगिक बहने स्लैब दाने गेदर का अपीट की अन्न बहने मे स्लैब हईट वैडिकराने की मुखद एक यान अमौंट वैडी वेना कंस्ट्रक्षन अमौंट वैडी वेना गाने वैडी वेना इन प्रायोगिक अभी उना कम दिन है मुखद अपे बजेट थीम का मुलिमगेनावे हाउस प्लांट डोटेल के अभी तो ओने उने पोदे तीन प्रश्न गुडगटे विसुंदमा के हम प्लान पत्कर अनेक हिते निवास सीहन आगे हीन हेब ऐकान मुखद पोदे सान लंका बजेट रेंज सामान्य लक्ष्य हेटिंग उड ए वगे तम तट देखे गया क्या नम तो अपीट होने के दिन संहार विलाट अपेन लक्ष तीस गया खदन पुलवंद लक्ष हतलिएगढ़ गया खदन पुलवंद एतम की वो अभी आयतने इतकोटे हदन बरी गाने गटे गया गाने है आयतने की एवगे तम आयतने की दीट अपे प्रॉफिट है कुछ एड कर लती है ना ඉතින් ඒ වගේ අපේ ප්‍රොෆිට් එක දාල ඔයගේ ඔය ගාණෙන් හදන්න පුළුවන් හින්දා තමයි අපි ඔක ඇඩ්වර්ටයිස් කරලා තියෙන්නේ. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් ඇත්තටම අපේ 137 ගෙදර දැක්කහම මේක 137 කින් කරන්න පුළුවන්ද කියන එක. ඇත්තට මේක කරන්න පුළුවන්. නමුත් ප්‍රොෆිට් මාර්ජින් එක අඩුයි ඒ ගෙදර. මොකද අපිට අපි මේ ඩිසයින් එක එළියට දානකොට අපිට ඕමනා කරේ ලංකාවේ අපි රිසර්ච් එකක් කරා වැඩිම රික්වයර්මන්ට් එකකට ගෙවල් හැදෙන්නේ මොන වගේ බජට් වලද කියන එක. අනිත් එක ඒ වගේ කෙනෙකුට අවශ්‍යම දේවල් මොනවාද කියන එක. මොකද අපි 145කට ගියක් දාලා වැඩක් නැහැ මේ වෙලාවේ වැඩි දෙනෙක් ගිහිල්ලම 137 40 නම් කියන බජට් එක නම්. ඉතින් ඒකත් එක්ක කාමර සයිසස් අපි හරි විදිහට කියන්නේ ස්ටෑන්ඩඩ් සයිස් දාලා තියෙනවා 10 12 ඊට පස්සේ බාත්รูම් සයිසස් දාලා තියෙනවා. किचन डाइनिंग लिविंग ये अरगण तीयन इध अभी हितनम ये अवश्य गानगट लक्ष तीस तक गानगट दुला साधारण इष्टकर्तम एक हदल तीयन के अंत एक अभी सामान्य लक्ष तीहा वीदल समहार लक्ष तीन लक्ष हेटाफीतर वीदल समहार तनिक कदागना स्लैब दिवरकर नम लक्ष तीस तक अभी तट दर टाइल संपूर्ण फिनी कर लिवरकर मेदे वेनस तमाइ प्रश्न स्लैब तीन अधिक रश्मि स्लैब दागत अभी अतम मे
කරන්න කල හැකි දෙයක් නෑ ඒකට ඉතින් කවර් ඉන්න එක ගෙහෙම නැත්නම් උඩින් ගස් වවන්න හරි එක එක දේවල් කරන්න පුළුවන් ඒකෙන් 100%ක් අඩු වෙන්නේ නැහැ රස්නේ කියන එක ගස් වවන්න පුළුවන් ඊට පස්සේ ඒකට පොඩි බහලයක් ගහන්න කියන්න පුළුවන් ඉතින් ඒ වගේ తాවකාලික දේවල් කරන්න පුළුවන් ඒ ඇරෙන්න රස්නේ අඩු කරගන්න ඉතින් ගෙදර සම්පූර්ණයෙන්ම හදලා ඉවර කරන්න ඕනේ රස්නේ අඩු කරගන්න නම් අපි සාමාන්‍යයෙන් කියනවා ඒක හැබැයි මෙහෙමයි දැන් මේ නගරාසන්න ප්‍රදේශවල තියෙන ඉඩම් වල පර්චේස් ප්‍රමාණය හරි අඩුයි පර්චේස් 7ක් 8ක් 10ක් වගේ තමයි තියෙන්නේ 10 12 තමයි උඩරෙම යන්නේ ඉතින් ඒකත් එක්ක ඒ ඉඩම් වල ගෙවල් හැදුවා කියලා රස්නේ ලොකුට අඩු වෙන්නේ නැහැ මොකද තුන් පැත්තකින්ම තාපය වදිනවා ලොකු සතාප්ත गेदर गोड़ा उसे वैडी करने के अनित सामान्य उत्तर අපි ඉතමු ඊසානේ ඉඳන් ඊට පස්සේ නිරිත පැත්තට ඒ විදිහට ඊසානේ නිරිත පැත්තට නම් හුලංගෙන අපිට පුළුවන් ඒ පැත්තට වැඩිපුර ජනෙල් දාන්න ඊට පස්සේ සාමාන්‍ය නිතරම මුළු දවසම රස්නේ රැඳිලා තියෙනවා නැගෙනහිරයි බස්නාහිරයි අතර එතකොට අපි ඒ පැත්තට නම් ඔක්කොම ජනෙල් ටික දාලා තියෙන්නේ නිතරම රත් වෙච්ච හුලඟ තමයි මේ ගේ ඇතුලේ වෙන්ටිලේට් වෙන්නේ ඒ වෙනුවට අපිට අපිට ඒ දෙක බ්ලයින්ඩ් කරලා ඉවර වෙලා අපිට පුළුවන් නම් ඉතුරු පැතිවලට ජනෙල් දාලා ඉවර වෙලා හොඳට හුලඟ ගන්න ඒ ඇති වෙන රස්නේ ගේතුලේ රැඳෙන්නේ නැහැ මොකද ඇතුලට එනවා වගේම පිට වෙන්නත් ඒකට ජනෙල් අනිවාර්යෙන් තියෙන්න ඕනේ ඒකත් එක්ක මුලින්ම මොගල ඩිසයින් කරනකොට තමයි ඉතින් ඒ වගේ ප්‍රශ්න වලට පිළිතුරු ගන්න පුළුවන් එහෙම නැත්තම් ඒ වගේ දේවල් වලට පිළිතුරු පස්සේ ගන්න අමාරුයි එහෙම නැත්නම් ඉතින් ගේ කඩන්න වෙනවා කඩලා ජනෙල් දාන්න වෙනවා AC high කරන්න වෙනවා ඒ වගේ ඉතින් ඉන්නම් බැරි තරම් රස්නේ නම් ඒ වගේ දේවල් තමයි කරන්න වෙන්නේ. තව ප්‍රශ්නයක් අහලා තිබුණා ගේවල් වල බිත්ති තනිකර කළු ගලෙන් විතරක් බඳින්න පුළුවන්ද කියලා. මුළු ගෙදරම. එහෙම බඳිනවා නම් කොච්චර විතර උසර බඳින්න ඕනේද? රස්නේ පැත්තකට කළු ගලෙන් බැන්දොත් සීතල රඳා පවතිනවද? ඒ වගේ දේවල් ඇත්තටම කළු ගලෙන් බඳිනවයි කියන එක කොස්ට් එක වැඩි. එතකොට ඒක සාමාන්‍යයෙන් يعني රස්නේ පැති වලට ගැලපෙන්නේ නැහැ. මොකද රස්නේ ඒකෙදි වෙන්නේ ඒක ඇතුලේ තියෙන දේ රඳා පවතින එකනේ. එතකොට රස්නේ පැත්තක රස්නේ නම් වාතය ගිය ඇතුලේ රස්නේ රඳා පවතින එක විතරයි වෙන්නේ. ඒ හින්දා කළු ගල් වලින් අනිත කොස්ට් එක වැඩි. සාමාන්‍යයෙන් බැංගලෝ වගේ තමයි ඒ වගේ කළු ගල් වලින් බඳින්නේ. ඉතින් සාමාන්‍ය ගෙයකට ඉච්චර ලොකු කොස්ට් එකක් දරන එක තේරුමක් නැහැ කියන මතය තමයි මම ඉන්නේ. මොකද අපේ බජට් කන්සෙප්ට් එකත් එක්ක ලක්ෂරි ගෙයක් හදනවා නම් කැමති නම් ඒ ඩිසයින් වලට කැමති නම් හදාගන්න පුළුවන් ඉතින්. ඊළඟ ප්‍රශ්නේ තමයි ගෙයක් හදන්න බ්ලොග් ගල් සහ ගඩොල් භාවිතේ වාසි අවාසි පොඩ්ඩක් කියනවද? වාසි අවාසි ගත්තොත් එහෙම බ්ලොග් ගල් පාටිෂන් වෝල් කියන්නේ लोड बेरी इतकोट गडोल सविशक्ति वैडी एवगेम तमाइ गडोलो कलपेवत मेक सविशक्ति अड़ी कलपेवत मत अड़ी इट पे अभी बंदी लेसी क्या मे ब्लोल बंदगने लेसी गडोल बंदी अमार ඊට පස්සේ ඒකට යන කොස්ට් එකත් ඒ වගේමයි වර්ග අඩි ප්‍රමාණය වැඩි වෙනවා මොකද සමන අඟල් 9 බිත්තියක් හරි අඟල් 6 බිත්ති හරි නේ ගඩොල් වලින් එන මෝඩ ගඩොලින් නැත්නම් ඉංජිනේරු ගඩොලින් එතකොට ඒකෙදී යන වර්ග අඩි ප්‍රමාණය වෙනස් වෙනවා පොඩි ගඩොලෙන් බඳලා අඟල් 9 බිත්තියක් එනවා නම් වර්ග අඩි ප්‍රමාණය වැඩි එතකොට යන කාලෙත් වැඩි සාමාන්‍යයෙන් අපි ද ගඩොල් බැම්මකට ලොග් ගල් බැම්මකට වඩා ගඩොල් බැම්මකට යන කාලය කොහොමවත් වැඩි ඒ වගේම තමයි සිමෙන්ති ප්‍රමාණය වැඩි. මොකද ගඩොල්ලේ සයිස් එක පොඩිනේ. ඒ වගේ දේවල් තියෙන ඉතින් වාසි අවාසි විදියට සීතල කියන දේ මෙහෙමයි. බ්ලොග් ගල් වලට වඩා ඇත්තටම ගඩොල් වල සීතල නඳා පවතිනවා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මම කියන්නේ يعني මේ නාගරික ප්‍රදේශවලින් පිටතදී ඕක ඕකේ. නමුත් නාගරික ප්‍රදේශයක පොඩි ඉඩ කඩක ওই දේවල් ඔක්කොම කරගෙන යන්න අපහසුයි. මොකද කොහොමත් දැන් පර්ජස් 10ක වගේ ඉඩමක් ගත්තොත් ඉඩම පුරාම ගෙදර පර්ජස් අඩි 7ක් දෙපැත්තෙන් දීලා පිටිපස්සෙන් අඩි 10 අමාරු තිබ්බට පස්සේ ඒ වගේ පොඩි ඉඩ ප්‍රමාණයක් ඉතුරු වෙන්නේ. ඉතින් ඕකෙන් අපිට කියන්න බෑ මේ සම්පූර්ණයෙන් ගෙදර මේ රස්නේ අඩු වෙනවා ගඩොල් දැම්මහම මේ වගේ දේවල් ප්‍රායෝගිකව වෙන්නේ නැහැ. නමුත් يعني පොඩි හරි අඩුවීමක් ගඩොල් වල තියෙනවා. ඊළඟ ප්‍රශ්නේ තමයි
ෆිනිෂින් වහලා ගහන නිවසක වයරින් එක යන්න හොඳම ක්‍රමය මොකක්ද කියලා අහලා තියෙනවා. සිවිලෙම ඇතුලෙන් යන එකද හොඳ, බිත්ති වලට බට දාලා යන එකද හොඳ කියලා කියලා තියෙනවා. ඉලෙක්ට්‍රිෂියන් කියනවා සිවිලෙම ඇතුලෙන් වයරින් එක ගියොත් පහු කාලෙක සිවිලි තහඩු වලට හානියක් වෙන්න පුළුවන්ද කියලා අහලා තියෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් ඒ ප්‍රශ්නෙට දෙන්න ඕනේ උත්තරේ තමයි දැන් අපි හිතමුකෝ වෝල් ලෑම්ප් එකක් දාන්න ඕනේ කියලා. එතකොට ඉතින් ඒක වෝල් ලෑම්ප් එකක් නම් දාන්න ඕනේ, වෝල් ලෑම්ප් එකක් දාන්න පුළුවන්. නමුත් සිවිලින් ලයිට් එකක් නම් දාන්න ඕනේ, සීලින් ලයිට් එකක් නම් දාන්න ඕනේ. ඉතින් අපිට ඒක වෝල් ලෑම්ප් එකකින් ඒ දෙකේ සීලින් ලෑම්ප් එකක වෙන දේ වෝල් ලෑම්ප් එකකින් වෙන්නේ, වෝල් ලෑම්ප් එකකින් වෙන දේ සීලින් ලෑම්ප් එකකින් වෙන්නේ. ඉතින් එතකොට අනිවාර්යෙන්ම රූෆ් එකේ වයරින් එකක් යන්න අවශ්‍යයි නම් එහෙම යන්න වෙනවා. ඒකට හොඳ ක්වොලිටි බ්‍රෑන්ඩඩ් කන්ඩියුට් බටයක් දැම්මනම් ඒක ප්‍රශ්නේ විසඳෙනවා. අනිතක එතකොට රෙපයාර එකක් දැන් හිතන්නකො බිත්තියක් කියලා, බිත්තියේ යන වයරින් එකක් කියලා. එතකොට බිත්තියක යන වයරින් එකක් වුණත් ඉතින් ආපහු බිත්ති කපලා ආයෙත් ඉතින් ඒත් කරදර වැඩි. බිත්ති කපන්න ඕනේ, ආයතන කපරාදු කරන්න ඕනේ, ආයත් පේන්ට් කරන්න ඕනේ, පොටි අදින්න ඕනේ. ඉතින් ඔය විදිහට සාමාන්‍ය යන කරදර ටිකම යනවා. ඒ හින්දා තමයි අර ගොඩක් වෙලාවට අපි කියන්නේ කරන ඕනම දෙයක් හොඳටම කරන්න පළවෙනි පාර. ඒකෙදි දැන් සාමාන්‍යයෙන් අපේ ඕනම ක්ලයන්ට් කෙනෙක් අපිට කියන දෙයක් නම් අපි සාමාන්‍යයෙන් යූස් කරන මැටීරියල්ස් වල කිසිම අඩුවක් ඒගොල්ලෝ දකින්නේ නැහැ. ඒ වගේම තමයි ඒකේ අපි පාවිච්චි කරන මැටීරියල්ස් වල වගකීම් අපි කියලා තියෙන දේවල්ම යූස් කරනවා. ඊට පස්සේ ඒකේ ශක්තිමත් බව ගැන ඒගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා. ඒකට හේතුව තමයි අපි අවුරුදු 25ක වගකීමක් දෙනවා. ඒ වගකීම අපිට දෙන්න බෑ අපි පාවිච්චි කරන මොනවාම හරි දෙයක අඩුවක් තියෙනවා. ඒ වගේම තමයි අපි ස්ට්‍රක්චරල් ඩ්‍රෝවින්ස්, ඒ කියන්නේ හරියට ප්ලෑන් කරන්නේ නැත්තම්. මොකද අවුරුදු 25ක් කියන්නේ ලොකු කාලයක්. ඒකට අපි වොරන්ටි එකක් දෙනවා කියන්නේ අපි අනිවාර්යෙන්ම දැන් මේ අවුරුද්දේ අපි 137ට හදන එක තව සමහර වෙලාවට තව සතියකින් 137ට හදන්න බෑ. මොකද ඒකට හේතුව තමයි ලංකාවේ තියෙන ගණන් ගොඩක් වෙනස් වෙනවා. මොකද දැන් ගිය සතියට වඩා මේ සතියේ කම්බිවල ගාන වෙනස්. ඊට පස්සේ පේන්ට් කරන පින්සලක් ගත්තොත් ගිය සතියට වඩා මේ සතිය ගාන වෙනස්, ගාන වැඩි වෙලා. සිමෙන්ති ගත්තොත් එහෙම ගිය සතියට වඩා මේ සතිය ගාන වෙනස් වෙලා. ඉතින් ඒකත් එක්ක ගණන් කියන දේ ගොඩක් අඩු වැඩි වෙනවා. මම නම් හිතන්නේ ඉතින් ඒකෙදි වහලේ වයරින් එකේ කරන්න අවශ්‍යයි නම් වහලේ වයරින් එක කළ යුතුයි. ඒ මතේ තමයි ඉන්නේ. ඉතින් ඕගලන්ට තවත් ඔය වගේ මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අපිට මෙසේජ් එකක් දාන්න. අපි ඒවට විසඳුම් ඕගලන්ට පොදුවේ තියෙන ප්‍රශ්නවලට විසඳුම් අරගෙන ඉන්නම්. ඒ දේවල් එක්ක ආයෙමත් වැඩසටහනකින් හම්බෙමු. houseplan.lk YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් අමතක කරන්න එපා subscribe කරන්නත්. ආයෙමත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.